බොයිස්. ඔන්න ඉතින් ගෙනල්ලා තියෙන සුපිරි සුපිරි වීඩියෝ එකක්. කෙලින්ම සාතන් ලයිව් මම නේම් එක වෙනස් කරා සාතන් ලයිව් කියලා බොයිස්. ඊළඟ බොයිස් අද ගෙනල්ලා තියෙන සුපිරි සුපිරි බග් එකක්. හරිද බොයිස්? කෙලින්ම V badge account එකක් බස්ස ගන්න පුළුවන් අපේ ඇකවුන්ට් එකට. ඒ කියන්නේ බොයිස් වෙන කෙනෙක්ගේ බන්ඩල් එකක් නෙමෙයි. ඒ කියන්නේ වෙන කෙනෙක්ගේ බන්ඩල් කිට් එකක් කියන්න බොයිස්. ඒක අපේ ඇකවුන්ට් එකට ගන්න පුළුවන් සුපිරි සුපිරි බග් එකක් බොයිස් ගෙනල්ලා තියෙන්නේ. එතකොට බොයිස් අපි වීඩියෝ එකට යමු. ඔයාලා බොයිස් යන්න කස්ටම් එකක් හදන්න. කස්ටම් හදන තැනට ගිහලා කස්ටම් එකක් හදන්න බොයිස්. හරිද? ඔයාලා කැමති පාස්වර්ඩ් එකක් දාලා හදන්න බොයිස්. ඕන පාස්වර්ඩ් එකකට බග් එක වැඩ කරනවා බොයිස්. මං නම් ගහගන්නේ බොයිස් 1. ඔයාලා කැමති පාස්වර්ඩ් එකක් ගහන්න පුළුවන්. මං ගහන පාස්වර්ඩ් එක ගහන්න පුළුවන් බොයිස්. හරිද? දැන් මෙහෙම කස්ටම් එකට ගියාට පස්සේ මේ කස්ටම් එකේ අයින් වෙන තැනම තියෙනවා ගෙයක් තියෙන මේ ඔය ගේ උඩ ඔබලා බොයිස් යන්න ඕන රීජන් එකට. රීජන් එකට ගියාට පස්සේ අපි ඉන්න රීජන් එකේ හයට ඉන්නවා ගේමින් සඳු. හරි සඳුගේ ඇකවුන්ට් එකට යන්න. හරිද බොයිස්? ඉන්නකෝ බොයිස් අපි කිට් එක ඩවුන්ලෝඩ් කරගමු. කිට් එක දාගමු. කිට් එක දාගත්තට පස්සේ බොයිස් හරි බොයිස් ඊට පස්සේ යන්න මෙතනට කස්ටම් එකට ගියාට පස්සේ ආපහු මෙතනට යනවා බොයිස්. කොහොමද ගයිස් ඇකවුන්ට් එක? කෙලින්ම ආයේ කෙලින්ම V badge ම ඇකවුන්ට් එක බොයිස් හිප් හොප් එලයිට් ඔක්කොම දාලා තියෙන බොයිස්. කෙලින්ම පදිරි කිට් එකක් ගේමින් සඳුවා දාගත්තේ කිට් එක දාගත්තා සාතන් ලයිව්. කොහොමද බොයිස් එක? බොයිස් බග් එක හොඳයි නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් කරන්න බොයිස්. ගැම්මක් අල්ලන්න ලයික් කරන්න බොයිස්. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න බොයිස්. කමෙන්ට් එකකුත් දාන්න. එහෙනම් බොයිස් තවත් අලුතෙන් වීඩියෝ එකක් අරගෙන එන්නම් බොයිස්. එහෙනම් බොයිස් අදට ගියා අපි.